සියලුම ගෞරවය මහිමය ත්‍රිඑක දෙවිඳුන් හට දෙමින් හිමිදිරි භවනාවට කාල වකවානු දෙකක යුග දෙකක ස්ථාන දෙකක ජීවත් වුණා වූ භක්තිවන්තයන් දෙදෙනෙක් ගත කළ භක්තිවන්ත ජීවිතයත් එළදරා වී තිබුණා වූ සත්‍යතාවයත් මුල් කරගෙන නොයෙකුත් පීඩන පරීක්ෂණ තුලින් ගමන් කරන්නට වුණා මේ කිසිවක් නිසා සමිඳුන් සමග ගොඩනැගෙමින් තිබුණා වූ සම්බන්ධතාවය මොනම අයුරකින්වත් පළදු කරගත්තේ නැහැ මේ නිසාම මොවුන් ඉතා අනංගි භවනීය සත්‍යතාවයන් එළිදරව් කිරීම ආශිර්වාදයන් හැටියට භුක්ති විඳා වූ අයවලුන් බවට පත් වුණා ඔවුන්ගේ අත්දැකීම ඔවුන් වෙතම සීමා වුණේ නැහැ පසු කාලිනව බොහෝ අයට අද ඔබට මට මොවුන්ගේ ජීවිත ගමනේ ලද ආලෝකමත් වීම එළිදරව් වීම අප ජීවිතවලට මොනතරම් ධෛර්යේ පිටුවහලක්ද යෝබ් 10 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදයට අනුව ඔබ මට ජීවිතයත් කරුණාවත් දී ඔබගේ දයා බැල්මෙන් මාගේ ආත්මය ආරක්ෂා කළසේක ක්‍රියා 17 වෙනි පරිච්ඡේදය තුල 25 වෙනි පදේ පාවුල්තුමාගේ ප්‍රකාශනය බලන්න උන්වහන්සේම සියල්ලන්ට ජීවිතයද හුස්මද සියලු දේවල්ද දෙනසේක දෙදෙනාටම දෙවිඳුන් වෙතින් සියල්ලන්ටම ලැබෙන මේ ජීවිතය පිළිබඳවත් සදාතනික ජීවිතය පිළිබඳවත් එළිදරවීමක් ලැබී තිබුණා ජීවත් වීමට කරුණාව අවශ්‍ය බවත් එයම පාවුල්තුමාගේ විග්‍රහයට අනුව හුස්ම හැටියටත් පැහැදිලි කර තිබෙනවා යෝබ්ගේ ප්‍රකාශනය තුළ විශේෂත්වයක් විශේෂයෙන්ම සටහන් කරන්නට යුතුයමයි ඔබගේ දයා බැල්මෙන් මාගේ ආත්මය ආරක්ෂා කළ සේක මූලික අනුවාදයන් වලට අනුව සමිඳානන්ම සමිඳානන් විසින්ම සුවකිය කුලුණු ගුණය දයා බැල්ම කාරුණික භාවය මුල් කරගෙන භක්තිවන්තයන්ගේ ආත්මය ප්‍රවේශම් කරන ආකාරය මනවින් යෝබ් තේරුම් ගත්තා කොපමණ පීඩාවන් ආවත් අන්තිමේ දක්වා ඉවසීමෙන් සිටීම කරනටගෙන සුවකිය ආත්මය ආරක්ෂා කරගත්තා යෝබ් වගේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පැවසූ සත්‍යතාවයත් එකට අමුණා මෙනෙහි කිරීම මොනතරම් වටිනවද අන්තිමය දක්වාම ස්ථීරව සිටිනාම සුවකිය ආත්මය ගලවා ගන්නට යනවා සියල්ල දුන්නා වූ දෙවිඳුන්ට ගුණවන්තව විශ්වාසවන්තව කෙලවර දක්වා ගමන් කරන්නට යන්නේ මුනම් ස්ථීර වශයෙන්ම සමිඳුන්ගේ අභිමුවේ අපි නිතිරැඳෙන්නට යනවා